ඔන්න අද වීඩියෝ එකනොත් මම ගෙනල්ලා තියෙන්නේ මේ දවස්වල ගොඩක් අය හොයන ගොඩක් වෛරල් යන මෙන්න මේ WhatsApp ස්ටේටස් ට්‍රික් එක කරන්නේ කොහොමද කියන එක ගැන. මොකද්ද මේ WhatsApp ස්ටේටස් ට්‍රික් එක? ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට කෙනෙක් ස්ටේටස් එකක් දාලා තියෙනවා. මේ ස්ටේටස් එකේ දාලා තියෙන ෆොටෝ එක උඩ ටච් කරාම මෙන්න මේ වගේ ඉමෝජි ටිකක් ඇනිමේට් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව ඉක්මනටම වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ ස්ටේටස් ට්‍රික් එක කරන්නේ කියලා. හරි මේ වැඩේ කරන්න අපිට මුලින්ම ඕන වෙනවා high resolution image එකක්. ඒ කියන්නේ මෙගාපික්සල් ගාන වැඩි image එකක්. ඒකට වාගේ ෆෝන් එකේ කැමරා ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන නිකම්ම ෆොටෝ එකක් අරගන්න. ෆොටෝ එක අරගන්න කලින් වාගේ ෆෝන් එකේ කැමරා එකේ full මෙගාපික්සල් ගානම සිලෙක්ට් කරලා ෆොටෝ එක අරගන්න. ඒ කියන්නේ මගේ ෆෝන් එකේ නම් දැන් 50 මෙගාපික්සල් කැමරා එකක් තමයි තියෙන්නේ. හැබැයි ඩිෆෝල්ට් කැමරා එකෙන් ෆොටෝ එකක් ගන්නකොට මේ වගේ 12 මෙගාපික්සල් වලින් තමයි කැප්චර් වෙන්නේ. ඒ නිසා මම මේක උඩ ටච් කරලා 50 මෙගාපික්සල් වලට දාගෙන මම මේ විදිහට නිකම්ම මගේ කැමරා එකෙන් ෆොටෝ එකක් අරගන්නවා. හරි මේ විදිහට high resolution image එකක් capture කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ WhatsApp එක ඕපන් කරගෙන update tab එකට ගිහිල්ලා මෙතනින් camera icon එක දීලා අපි දැන් camera එකෙන් අරගත්ත ෆොටෝ එක select කරගන්න. මේ විදිහට select කරගෙන මේ interface එකට ආවට පස්සේ උඩ ඔයාලට බලා ගන්න පුළුවන් sticker icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක දෙන්න. මේ icon එක දුන්නට පස්සේ මෙතන අපිට reaction කියලා feature එකක් බලා ගන්න පුළුවන්. මේකෙන් තමයි emoji ටිකක් animate වෙන effect එක දාගන්නේ. ඔයා මේක උඩ touch කරන්න. ටච් කරාට පස්සේ මෙතනින් අපිට ඇඩ් කරගන්න පුළුවන් ස්ටේටස් එකේ ඇනිමේට් වෙන්න ඕනේ මොන ඉමෝජි එකද කියලා. මෙතනින් ඔයාලට කැමති ඉමෝජි එකක් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් උඩින් done කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ මේ විදිහට අපිට මේ reaction feature එක ඕන විදිහට resize කරලා අරගන්න පුළුවන්. මෙතෙන්දී ඔයා මේ reaction feature එක මේ විදිහට zoom කරලා screen එකේ ලොකුවට පේන තරමට ලොකු කරගන්න. මේක phone එකේ screen එකේ පුළුවන් තරමකට ලොකු කරගත්තට පස්සේ උඩ තියෙන මෙන්න මේ crop icon එක දෙන්න. crop icon එක දුන්නාට පස්සේ මේ වගේ තැනකට එනවා. මෙතෙන්දී ඔයාලට පුළුවන් මේ reaction feature එකෙන් පිට යන්නේ නැති විදිහට මෙන්න මේ වගේ image එක crop කරගන්න. image එක අවශ්‍ය ගානට crop කරගෙන ඔයාලට පුළුවන් පහළ තියෙන done කියන එක දෙන්න. දැන් අපිට මේ image එක පුරාවටම reaction feature එක ලොකුවට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි කරන්න ඕනේ මේක උඩින් image එකක් add කරන එක. ඒකට අපිට පුළුවන් ආපහු උඩ තියෙන මෙන්න මේ sticker icon එක දෙන්න. ඒක දීලා මෙතනින් මෙන්න මේ ෆොටෝ කියන ඔප්ෂන් එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ගැලරි එකේ තියෙන හැම ෆොටෝ එකක්ම ඔයාලට මෙතෙන්දි බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට ස්ටේටස් දාන්න ඕනේ ෆොටෝ එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ෆොටෝ එකට ගානට ෆිට වෙන විදිහට ඔයාලට මේක zoom කරලා හදා ගන්න පුළුවන්. හරි මේ විදිහට ඔයා වැඩේ කරගත්තා නම් ඔයාලට පුළුවන් ඔයාගේ ස්ටේටස් එක අප්ලෝඩ් කරගන්න. මේ ස්ටේටස් එක අප්ලෝඩ් කරගත්තට පස්සේ කවුරු හරි අපේ ස්ටේටස් එක බලන ගමන් මේ ෆොටෝ එක උඩ මේ විදිහට ටච් කරොත් මේ ස්ටේටස් එකට යටින් අපි ඇඩ් කරගත්ත ඉමෝජි එක මෙන්න මේ වගේ ඇනිමේට් වෙනවා. එයාලට බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ දවස්වල ගොඩක් WhatsApp ස්ටේටස් වල viral යන රීෂෙයා වෙන ගොඩක් අය හොයන මෙන්න මේ WhatsApp ස්ටේටස් ට්‍රික් එක කරන්නේ. මේ වගේම WhatsApp ස්ටේටස් ට්‍රික් එකක් ගැන මම කලින් WhatsApp updates ගැන කරපු වීඩියෝ එකේදී කියලා දුන්නා. ඒ වීඩියෝ එක තාම බැලුවේ නැත්නම් මෙන්න මේ දකුණු පැත්තේ වැටෙන end screen එකෙන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට යන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාලා නොදන්න යාළුවෙකුට දැනගන්න අනිවාර්යෙන්ම share කරන්න. අපේ WhatsApp Facebook TikTok පහළ තියෙන links වලින් ගිහිල්ලා follow කරන්න. හරි ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.